ඔන්න එහෙනම් අදත් ඔයගොල්ලෝ හැමදෙනාටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Achira Anuja අපේ YouTube channel එකෙන් තවත් අලුත් brand new episode එකකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ කොහොමද මේ Word හෝ PowerPoint document එක බොහොම පහසුවෙන් text jam වෙන්නේ නැතුව බොහොම පහසුවෙන් කිසිම app එකක් හෝ internet connection එකක් භාවිත නොකර PDF ෆයිල් එකක් කරගන්න කොහොමද කියලා. මේකට ඔයගොල්ලන්ට අවශ්‍ය Microsoft Office එකම විතරයි. ඔයගොල්ලන්ට බොහොම පහසුවෙන් මේ වැඩේ කරගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි අද මම කියලා දෙන්නේ. අපේ channel එක subscribe කරලා දැම්මම එකතු වෙන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න. ඒ වගේම මේ ගැන ඔයගොල්ලෝ අදහස් පළවෙනි මොඩම කරගෙන කමෙන්ට් කරන්න. ඒ වගේම නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. වීඩියෝ එක නවත්තන්න හදන්න එපා. මම ඔයගොල්ලන්ට අද Word ගැන සහ PowerPoint ගැන කියන දෙකම කියලා දෙනවා. මම වීඩියෝ එක time stamp කරලා තියෙනවා. ඔයගොල්ලන්ට අවශ්‍ය Word නම් දැන් මම ඉස්සෙල්ලාම කියලා දෙන්නන්නේ Word. ඔයගොල්ලන්ට අවශ්‍ය PowerPoint නම් time stamp එකෙන් PowerPoint කියන කොටස ඔයගොල්ලන්ට තෝරගන්න පුළුවන්. ඔයගොල්ලන් මේ කොටස් දෙකම තියෙන software දෙකම PDF එකක් කරන විදිහ තියෙනවා මේ ෆයිල් දෙකම. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. හරි දැන් අපි බලමු Word එකෙන් කොහොමද මේක කරගන්නේ කියලා. Word ෆයිල් එකට ඉස්සෙල්ලාම ඔයගොල්ලන් කියමු මේ ෆයිල් එක ඩබල් ක්ලික් කරන විදිහට ඕපන් කරගන්න. මම මෙතන එක්සැම්පල් එක සඳහා ෆයිල් එකක් හදලා තියෙන්නේ. ඊළඟට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ ෆයිල් කියන එක උඩ ක්ලික් කරලා ඔයගොල්ලෝ සේව් කරනවා වගේ මෙතනට ගිහිල්ලා එක්ස්පෝර්ට් කියන එක උඩ ක්ලික් කරන්න ඔයගොල්ලන්ට තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන create PDF or XPS document කියන ටැබ් එකට ගිහිල්ලා මෙතනින් මෙන්න මේක ක්ලික් කරන්න මේ බටන් එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ කැමති ලොකේෂන් එක දෙන්න. මම ඔයගොල්ලන්ට පෙන්වන්න පහසුව සඳහා මම මෙතනම ඩෙස්ක්ටොප් එකේම මේක සේව් කරනවා. මෙතන ඔයගොල්ලෝ අනිවාර්යෙන් XPS document එක PDF කියන එක දෙන්න. දීලා ඔයගොල්ලන්ට මෙතන name එක change කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ විදිහට publish කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට ඕපන් කරන්න අහනවා. මම දැන් මේක ඕපන් කරන ගන්නවා. නෑ මම මේක බැක් කරලා මිනිමයිස් කරලා මේ තියෙන්නේ මම හදාගත්ත Word document එක. මම මේ ෆයිල් එක ක්ලෝස් කරලා දාන්නම්. හරි මේ තියෙන්නේ මම හදාගත්ත PDF එක. දැන් මම මේක උඩ ඩබල් ක්ලික් කරලා Microsoft Edge එක අරන් මේක ඕපන් කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ කිසිම ප්‍රශ්නයක් නැතුව මේක PDF එකක් වෙලා තියෙනවා බලා ගන්න ඕනේ. හරි. මම හිතනවා Word ෆයිල් එක කොහොමද PDF එකක් කරන්න කියලා ඔයගොල්ලෝ ඉගෙනගත්තා කියලා. එහෙනම් ඉතින් දැන් අපි යමු අපේ දෙවෙනි සෙක්ෂන් එකට. ඒ තමයි PowerPoint. කලින් විදිහට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඩබල් ක්ලික් කරලා මේ PowerPoint ෆයිල් එක ඕපන් කරගන්න. මෙතන මම වැඩකට යොදාගත්ත ෆයිල් එකක් තියෙනවා. මම ඒක ගිහලා export කියන එක දෙනවා මෙතන. මෙතනත් අපිට තියෙන්නේ මේ විදිහටම create PDF or XPS document කියන ටැබ් එකට ගිහිල්ලා මෙන්න මේ බටන් එක උඩ ක්ලික් කරන්න. මේත් එක්ක මේ විදිහට එනවා. මෙතන අපිට පුළුවන් මෙතන අනිවාර්යෙන් PDF තෝරන්න වලින් වගේම ඊළඟට ඊට පස්සේ මෙතන මෙන්න මේ විදිහට powerpoint.pdf කියලා හැදිලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊපස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ විදිහට publish කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ෆයිල් එක ඕපන් වෙනවා. ඔන්න දැන් මේක ක්ලෝස් කරලා දාන්න පුළුවන්. මෙන්න මම ඩෙස්ක්ටොප් එක සේව් කරපු නිසා ඒක මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා ඒ විදිහටම. මේ තියෙන්නේ දැන් මේ තියෙන්නේ මගේ Word document එක. මේ තියෙන්නේ Word document එකේම PDF කරපු එක. මේ තියෙන්නේ මගේ PowerPoint document එක. මේ තියෙන්නේ PowerPoint document එකේම PDF කරපු එක. එහෙනම් ඉතින් මේක තමයි අද අපේ වීඩියෝ එක. ඉතින් ඔයගොල්ලෝ මොකද හිතන්නේ අද අපේ වීඩියෝ ගැන? කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න.
ඔයගොල්ලෝ මේ වීඩියෝ එක කැමති කියලා හිතනවා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඒ වගේ මේ වගේම තවත් ඉන්ටරෙස්ටිං ගොඩක් වීඩියෝස් අරගෙන එනවා අපේ channel එක ඉස්සරහට. ඒක නිසා දැම්මම subscribe කරලා notification on කරලා තියාගන්න. අපි අපේ අලුත්ම අප්ඩේට් ඔයගොල්ලෝ ළඟටම එතකොට ගෙන්න ගන්න පුළුවන්. ඊළඟ වීඩියෝ එකේදී මම කියලා දෙන්නේ PDF ෆයිල් එකක් කොහොමද Word එකක් බවට පත් කරන්න සහ PDF ෆයිල් එකක් කොහොමද PowerPoint ෆයිල් එකක් බවට පත් කරන්න කියන එකත් මම ඊළඟ වීඩියෝ එකේ කියලා දෙනවා. මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ගොඩක් වැදගත් කියලා හිතනවා. මොකද ගොඩක් තැන්වල මේක කරන්න ගියාම අපේ ටෙක්ස්ට් එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා අපිට තේරුම් ගන්න බැරි ටෙක්ස්ට් එකක් තමයි මේක ඇත්තටම හැදෙන්නේ. මම ඒ වුණාට කිසිම ටෙක්ස්ට් එක ජෑම් වීමකින් තොරව මේක කරගන්න විදිහ කියලා දෙනවා. එහෙනම් ඉතින් ඔයගොල්ලෝ ඒ වීඩියෝ එක බලන්න කැමති නම් අනිවාර්යෙන් subscribe කරලා bell notification බටන් එක උඩ ක්ලික් කරලා notification on කරලා තියාගන්න. එතකොට පුළුවන් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක අපි අප්ලෝඩ් කරපුවා ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න. එහෙනම් ඉතින් ඔයගොල්ලෝ හැමදෙනාටම ආයි හැමෝටම සුබ දවසක්. මම අචිරා අනුජා.